වේදිකාවට කැඳවාගෙන එන්නයි සූදානම් වන්නේ. ශ්‍රී ලංකාවේ සකල දිබ්බාගෙම ශ්‍රී ලංකීය හදවත් ආදරයෙන් හඳුනගෙන නිහතමානී ගාම්භීර කටහඬ හදවතේ පතුලේ තැන්පත් කර ආදරණීය කලාකරුවා ගායන ශිල්පියා මේ වේදිකාවට කැඳවාගෙන එන්නයි සූදානම් වන්නේ. විටක ගීපද රචකයෙක්, විටක ගායන ශිල්පියෙක්, විටක තනුපද නිර්මාණකරුවෙක්. විල්මැදි දනව්වේ වැව්මැදි රාජ්‍යයේ හදවතේ හැමදාමත්ම ඔබේ ආදරය කරන ප්‍රසංග වේදිකා තුල කාර්ය බහුලම ගායන ශිල්පියාට මේ වේදිකාවට ආරාධනා කරන්නයි සූදානම් වන්නේ. ඉතින් ප්‍රිය හිතවතුනි, මීන නුවන් දිව කඳුළු සදාගෙන දුක තද කරන් මහා මෙරක් වගේ වෙන්නනවා පුලිසිසි පුරවරයට ආරාධනා කරමු වාසනාවන්ත අත් දෙක උස්සලා ලස්සන උපසංනාදය මැදින් සේනානායක වෙරළියද්ද ඊගල් සමගින්. බොහොමයි සුබ රාත්‍රියක්. නලින් ශ්‍රී ජයවර්ධන ලංකාවේ හොඳ දක්ෂ නිවේදකයෙක්. අපි එතුමාට සුබ පතමු ඉස්සෙල්ලාම. දෙමුද බලන්න එතුමාට හොඳ හඬක් සද්දයක් දෙමුද? ඕ හිඟුරක්ගොඩ හඬ. මදි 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 සද්ද මදි සද්ද මදි. සද්දයක් ඕනේ. සද්ද නැත්තම් වැඩේ ටිකක් ඇඟට දැනෙන්නේ නෑ. දෙමුද හඬ? නෙමෙයි නෝ රයිට්. දැන් මේ ඉන්නේ මේ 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 යුද්ධෙට ලැහැස්ති වෙච්ච කට්ටිය මේ පැත්තෙන් මේ කඩුව නැතුව සංගීත ආයුධය අරගෙන අපිත් එක්ක ඔබත් එක්ක අද එකතු වෙනවා. අපේ ගුවන් හමුදා සංගීත කණ්ඩායම සමග ගීත කිහිපයක් අහන්න කලින් අපේ සංගීත කණ්ඩායමට දෙමුද ඒ හඬ? ඕ සතුටේ හඬ! රයිට්. අපි ආමු ගීත කිහිපයක්..